අනතුරු නෑ. ග්‍රීන් විදේශ රැකියා ආයතනය අදත් ඔබට සුබ ආරංචියක් අරගෙන ආවා. සාර සිතක් ඇති කාන්තාවරු විදේශ රැකියාවලට යාමට බලාපොරොත්තු වෙන ඔබට සෑහෙන හඳ බවක් මේ වගේම කුරුණෑගල ග්‍රීන් විදේශ රැකියා ආයතනය සම්මුඛ පරීක්ෂණ පැවැත්වෙනවා. ඒ වගේම සඳුදා දිනය විතරක් නෙවෙයි 13 වෙනි බ්‍රහස්පතින්දා දිනය සිට සෑම බ්‍රහස්පතින්දා දිනයකදීම කුරුණෑගල ග්‍රීන් විදේශ රැකියා ආයතනයෙන් ඔබට සම්මුඛ පරීක්ෂණ පැවැත්වෙනවා. Kuwait, Dubai, Oman, Qatar, Saudi, Bahrain, Haifa, සිංගප්පූරු මෙන්න මේ රටවල් වලට රැකියාවක් ලැබී කරගන්න ඔයාට පුළුවන්. 13 වෙනි බ්‍රහස්පතින්දා දින එන්න කුරුණෑගල ග්‍රීන් විදේශ රැකියා ආයතනයට කතා කරන්න 13 50 අපේ හොට්ලයින්.